සුබ දවසක් කියලා පිළිගන්නවා Thili Bro channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාටම. ඉතින් අන්තර්ජාලයෙන් මුදල් උපයන ගොඩක් කට්ටියට වැදගත් වෙන wallet එකක් තමයි මේ Faucetpay account එක කියන්නේ. ඉතින් අද මම මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ නිවැරදිව Faucetpay account එකක් කොහොමද හදන්නේ කියලා. ඒ වගේම මීට අමතරව මේකේදී security එක වැඩි කරන්නේ කොහොමද? ඒතකොට මේකෙන් අපි කොහොමද Binance එකට withdrawal එකක් ගන්න? ඒතකොට මේ site එකට අපි වෙන site එකකින් withdrawal එකක් ගන්න කොහොමද? ඒතර අපි ගත්ත coin එකක් මේකෙදී convert කරන්නේ කොහොමද කියලාත් මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් යාළුවනේ අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ඉන්ස්ට්‍රක්ට් කරන්න නම් අනිවාර්යෙන් වීඩියෝ එකකම් බලන්න කියලාත් මතක් කරනවා. ඉතින් ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඕනේ වීඩියෝට යන්න කලින්. ඉතින් ඔයාලා තාමත් යාළුවනේ Thili Bro channel එකත් එක්ක subscribe කරලා එකතු වෙලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න කියලාත් මතක් කරනවා. ඉතින් ඒ වගේ පහදින බෙල් සලන එක්කවත් තමයි අපි මේ වීඩියෝ එක අප්ලෝඩ් කරපු සැනින් ඔයාලා ගාවටම ගෙන ගන්න හැකියාව තියෙන්නේ. ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඕනේ ඔයාලට අපේ Telegram channel එකට join වුණොත් එහෙම Binance එකේ free coin earns කරන අවස්ථාව පිළිබඳවත් වීඩියෝ මම ක්ලාසියක් ගෙනවා. ඒ වගේම ඊට අමතරව අපේ Telegram channel එකෙත් update දෙනවා. ඉතින් Binance එකේ සමහර event පැයෙන් දෙකෙන් close වෙන නිසා ඒ වගේ update අපේ Telegram channel එකේ දෙනවා. ඒ වගේම ඊට අමතරව free earn කරන්න පුළුවන් site පිළිබඳව ඒ වගේම Telegram bot පිළිබඳව මේ වගේ දේවල් අපි Telegram channel එකේ දාන්න නිසා අනිවාර්යයෙන්ම Telegram channel එකට join වෙන්න කියලාත් මතක් කරනවා යාළුවනේ. ඒ වගේම ඔයාලා Binance account එකක් හදාගෙන නැත්නම් තාමත් ඔයාලට පුළුවන් උඩ මේ දැක්වෙන tag එකෙන් ගිහිල්ලා Binance account එකක් විනාඩි 8ක් ඇතුළත හදන්න. ඒ වගේම සිංහල ID එකෙන් උනත් ඔයාලට දැන් Binance account හදන්න පුළුවන් නිසා කිසි ප්‍රශ්නයක් නැතුව Binance account එකක් හදාගැනීමේ හැකියාවක් තියෙනවා. හොඳයි මේ Faucetpay account එකක් අපි හදන්න ඕනි සමහර site වල Faucetpay account එකට තමයි ගොඩක් වෙලාවට withdrawal දෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය සතෝසි ගණන් earn කරන site වල payout එක මේ Faucetpay account එකට තමයි දෙන්නේ. ඔයාලට පෙන්නන්නම්. මගේ දැනට Faucetpay account එකේ BTC තියෙනවා 0.057777ක සතෝසි ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම DGB coin දෙකක් තියෙනවා. Tron 0.4.3ක ප්‍රමාණයක් තියෙනවා. ඉතින් total ඔයාලට බලා ගන්න පුළුවන් 0.720ක ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මම Faucetpay account එකේ ලොකුවට මේකෙදී earn කරන්න ගිහිල්ලා නැහැ. ඉතින් මට time එකක් නැති නිසා මම trading කටයුතු විතරයි වැඩිපුර කරන්නේ. ඉතින් මේ නොයෙකුත් site වලින් මම payout ගත්ත ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ. අදත් ගත්ත එකක් තියෙනවා. ඉතින් මේ ඉදිරියට බලා ගන්න පුළුවන්. මේ 85ක් යනකම් මට දැන් අරන් තියෙනවා දැනට payout. හරි අපි බලමු කොහොමද Faucetpay account එකක් හදන්න කියලා. Faucetpay account එකේ එහෙම නැත්නම් Faucetpay site එකේ මම link එක පහත description එකේ පහත comment section එකේ දාලා තියන්නම්. ඔයාලා site එකේ link එකෙන් ආවට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ යාළුවනේ. ඔයාලා account එකක් හදලා තියෙනවා නම් ඔයාලා මෙතනින් කෙලින්ම sign in වෙන්න පුළුවන්. account එකක් නැත්නම් ඔයාලා මෙන්න මේ sign up කියලා button එකක් තියෙනවා. මෙන්න මේ button එක පාරක් touch කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා ඉස්සලාම මෙතනින් යූසර් නේම් එකක් ගහන්න ඕනේ. ඉතින් ඔයා හිතන්න ඔයා කමල් නම් කමල් 85 2022 ඔන්න ඔයාගේ යූසර් නේම් එකක් ඔයා දාගන්න. ඒ වගේම ඔයාගේ වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එකක් මෙතනින් ඊළඟට ඇතුළත් කරගන්න ඕනේ. හරි ඊට පස්සේ ඒ ඊමේල් ඇඩ්‍රස් එකම මෙන්න මේ විදිහට නැවත වතාවක් මෙන්න මෙතනින් ඇතුළත් කරගන්න ඕනේ. හරි ඊට පස්සේ අපි මෙතනින් password එකක් ඇතුළත් කරන්න තියෙනවා. ඉතින් මේ password එකක් ඇතුළත් කරද්දී අනිවාර්යයෙන්ම strong password එකක් ඇතුළත් කරන්න. ඉතින් මේකෙදී අපි cryptocurrency ගවඩා කරන wallet එකක් නිසා ඒ පිළිබඳව මතක තියාගෙන strong password එකක් ඇතුළත් කරන්න. අනිවාර්යයෙන්ම capital letters, simple letters, numbers සහ symbol තියෙන password එකක් දාගන්න. හරි ඊට පස්සේ ඔයාලට password එකම නැවත වතාවක් මෙන්න මෙතනින් ඇතුළත් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේ I accept and term and condition and privacy කියන එකට මෙන්න විදිහට ටික් එක දාලා ඔයාලට පුළුවන් I am a human කියන එකට මෙන්න විදිහට ටික් එක දාන්න. ඒ විදිහට ටික් එක දැම්මාට පස්සේ ඔයාලට මොනවා හරි මේ විදිහට verification එකක් කරන්න එනවා. ඉතින් මේකෙදී අපිට same photo තෝරන්න එන්නේ. ඔයාලට මේකෙදී දැන් මේකෙදී මේක තෝරන්න පුළුවන් මේක තෝරන්න බෑ. එහෙම කළා ඔයාලට verify කරන්න පුළුවන්. හොඳයි යාළුවෝ ඔයාලා ඊට පස්සේ sign up කියන button එක touch කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න විදිහට your account was successfully created please confirm your email address before you login in කියලා මේ විදිහට message එකක් එනවා. ඉතින් ඊට පස්සේ අපේ email address එකට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මම මේ විදිහට mail එකට ගිහිල්ලා පෙන්නන්නම්. හරි මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාලට Faucetpay එකෙන් මෙන්න මේ විදිහට confirmation mail එකක් ඇවිල්ලා ඇති. මම දැන් මේ විදිහට mail එක touch කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න විදිහට link එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලා මෙන්න මේ link එක එකපාරක් touch කරගන්න ඕනේ. ඒ විදිහට link එක touch කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ account එක දැන් මේ විදිහට verify වුණා. ඊට පස්සේ ඔයාගේ email එක සහ password එක මෙතනින් type කරගන්න ඕනේ. මගේ email එක සහ password එක දැන් මෙතනින් type කරගන්නවා. හොඳයි යාළුවෝ ඔයාලා මේ විදිහට email එක සහ password එක type කරලා මෙන්න විදිහට I am human කියන එකට මෙන්න විදිහට tick එක දාගන්න. ඊට පස්සේ මේක මේ ෆොටෝ එකේ කියලා තියෙන දේ අපි මේක කරන්න ඕනේ. දැන් මේකේ same ෆොටෝ තෝරන්න තියෙන්නේ. මම මේ විදිහට same ෆොටෝ තෝරලා verify කියන බටන් එක පාරක් touch කරා. ඊට පස්සේ මෙතනින් sign in කියන බටන් එක මෙන්න විදිහට මම touch කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ email එකට මෙයාලා mail එකක් එවනවා. මම දැන් මගේ email එකට ගිහිල්ලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට
ඔයාලට කෝඩ් එකක් එවන්න මෙන්න ඉදවට බලා ගන්න පුළුවන් 2 factor authenticator කෝඩ් එකක් එවනවා. ඉතින් මේකදී ඔයාගේ ඊමේල් එක කාටවත් දෙන්න එපා මේ Faucetpay account use කරද්දී අනිවාර්යයෙන්ම ඊමේල් එක ඔයා ගාව තියාගන්න. හරි මම මේ දැන් ඊමේල් එකට ආපු කෝඩ් එක ටයිප් කරගත්තා. මෙතනින් ඒ කෝඩ් එක paste කරගන්නවා මම මෙන්න මේ විදිහට. හරි ඊට පස්සේ login me in කියන එක මෙන්න මේ විදිහට ටච් කරගත්තා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් අපි සාර්ථක ලෙස Faucetpay account එකක් හදාගෙන තියෙන්නේ. ඉතින් අපි ඊට පස්සේ කරන්න ඕනි දෙයක් තියෙනවා. ඉතින් මේකෙදී අපි මෙන්න මේ profile icon එකක් ඇති ඔයාලට උඩින්ම බලා ගන්න. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් profile icon එක. මෙන්න මේ icon එක touch කරලා ඔයාලා යන්න ඕනේ මෙන්න මෙතන මේ account setting කියලා එකක් තියෙනවා. හොඳයි ඊට පස්සේ ඔයාලා පොඩ්ඩක් පල්ලෙහාට ආවට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ QR code එකක් එක්ක මෙන්න විතර code එකක් පෙන්නනවා. ඔයාලා ඊට පස්සේ මේ two factor authenticator එක enable කරනවා නම් වඩාත් හොඳයි. ඉතින් ඔයාලට Google Authenticator app එක use කරන්න පුළුවන්. ඔයාලට තාමත් Google Authenticator app එක නැත්නම් මෙන්න ඉතින් Play Store එකට ගිහිල්ලා Google Authenticator කියලා මෙන්න විතර search කරා නම් ඔයාලගේ app එක මෙන්න විතර බලා ගන්න පුළුවන්. ඊට පස්සේ app එක open කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් get started කියලායි. ඊට පස්සේ ඔයාලට මෙතන මෙන්න මේ වගේ interface එකක් එනවා. ඊට පස්සේ ඔයාලගේ මෙතන බලා ගන්න පුළුවන් මෙන්න enter a setup key කියලා එකක් ඔයාලට. එහෙම නැත්නම් QR code scan කියලා එකක් එයි. එතකොට කරන්න තියෙන්නේ ඔයාගේ Faucetpay එකේ තියෙන මෙන්න මේ code එක හෝ මේ QR code එක screenshot එකක් දාලා මෙතනින් ඔයාලට ස්කෑන් කරන්න පුළුවන්. එහෙම නැත්නම් enter setup key කියන තැනට ඔයාගේ අර මේ කෝඩ් එක ටයිප් කරලා මෙන්න මේ විදිහට කෝඩ් එකක් ජෙනරේට් කරන්න පුළුවන්. ඒතර ඔයාලා Faucetpay account එකට log වෙන හැම වෙලාවෙම මෙන්න මෙතන කෝඩ් එකට අක් ගාලා ගහලා ඔයාලට සාර්ථකව Faucetpay account එකට log වීමේ හැකියාව තියෙනවා. හරි ඔන්න විදිහට තමයි Faucetpay account එකට නිවැරදිව හදා ගන්න හැකියාව තියෙන්නේ. මම ඔයාලට පෙන්නන්නම් මගේ Faucetpay account එකට දැන් ගිහිල්ලා හොඳයි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ දැන් මේ Faucetpay account එක තියෙන්නේ. ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු අපි site එකකට සාමාන්‍ය withdrawal එකක් ගද්දි අපි මේකේ deposit address එකක් දෙන්න ඕනි. අන්නේ address එක ගන්න කොහොමද කියලා බලමු. ඔයාලට මෙන්න මේ deposit කියන icon එකට මෙන්න touch කරගන්න පුළුවන්. එහෙම touch කරගත්ත පස්සේ ඔයාලට මේකෙදි නොයෙකුත් coins වර්ග එනවා. Ethereum එනවා, එතකොට BTC එනවා, Dogecoin එනවා, LTC, එතකොට BCH මේ විතර coin රාශියක් එනවා. ඉතින් TRX ඔය විදිහට එනවා. දැන් ඔයා හිතන්න උදාහරණයක් විදිහට දැන් ඔයාට මොකක් හරි site එකකින් BTC ගන්න ඕනේ. එහෙම ගන්නවා නම් ඔයා Faucetpay account එකේ මෙන්න මේ BTC address එක ගන්න පුළුවන්. එතකොට මෙතනින් BTC address එක මෙතන select all copy දීලා මෙතනින් copy කරගන්න පුළුවන්. එහෙම copy කරාට පස්සේ ඔයා withdraw කරන site එකට මේක දාන්න පුළුවන්. එහෙම දාලා site එකේ withdrawal එක Faucetpay එකට ගන්න පුළුවන්. හරි දැන් ওই විදිහට ගත්ත money අපි බලමු Binance එකට යවන්නේ කොහොමද කියලා. ඔයාලට මේ විදිහට මේ withdraw කියන එකට යන්න පුළුවන්. withdraw කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙතන එනවා අපිට දැන් මේ Bitcoin තමයි මෙතනින් තේරලා ඉන්නේ. එහෙම නැත්නම් අපිට වෙන coin එකක් වුණත් මෙතනින් දා ගන්න පුළුවන්. දැන් withdraw කරනවා Tron අපි withdraw කරනවා කියමුකෝ. ඔයාලට මේ Tron කියන එක touch කරලා okay කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපි මෙතෙන්ට wallet address එකක් දාන්න ඕනේ. දැන් Tron දාන්න අපි මේ Binance එකට යනවා නම් Binance එකට ගිහිල්ලා ඔයා wallet එකට ගිහිල්ලා deposit එකට ගිහිල්ලා send via crypto network ගිහිල්ලා Tron තෝරන්න ඕනේ. Tron තෝරලා network එක විදිහට Tron TRC20 තෝරලා ඒ එන wallet address එක ඔයා මෙතනින් paste කරගන්න ඕනේ. මෙන්න විදිහට paste කරගන්න ඕනේ wallet address එක. හරි. දැන් මම wallet address එක copy කරන්නේ නැහැ. මම නිකන් මේ wallet address එක දැන් මෙතනින් paste කරා කියලා හිතා ගන්නකො. ඊට පස්සේ withdraw කරන amount එක දානවා. දැන් all withdraw කරනවා නම් all කියලා දෙන්න පුළුවන්. ඊට පස්සේ දැන් මෙතන බලා ගන්න පුළුවන් මේ minimum අපිට TRX මේකෙන් withdraw කරන්න පුළුවන්. 15ක්. ඒතකොට free එක විදිහට TRX දෙකක් තියෙනවා. ඉතින් මෙහෙම දිගින් බලන්න ඔයාලට withdraw එක කරගන්න පුළුවන්. මෙන්න place withdraw කියන එක ටච් කරාට පස්සේ ඔයාලට සාමාන්‍යයෙන් විනාඩි 5ක් වගේ ඇතුළත මේ withdrawal එක එනවා Binance එකට. ඔන්න ඔය විදිහට තමයි withdrawal එක ගන්න තියෙන්නේ. මීට අමතරව ඔයාලට මේ overview එකට ආවට පස්සේ ඔයා ගාව තියෙන සියලුම coins වර්ග මෙන්න මේ විදිහට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මං ගාව තියෙන මේ coins ටික තමයි මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඒ වගේම ඔයාලට පුළුවන් මේකේ තියෙන දැන් මේ BTC ටිකක් අපිට Tron වලට කන්වර්ට් කරන්න. එහෙම නැත්නම් මේ Litecoin වලට කන්වර්ට් කරන්න ඕනි කියමුකෝ. දැන් මම ඒක කරන්නේ කොහොමද කියලා දෙන්නම්. දැන් ඔයාලා ඉස්සල්ලා මෙන්න මේ විදිහට උඩට ඇවිල්ලා මෙන්න මේ විදිහට ඉරි කැලේ තුනක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට මේ ඉරි කැලේ තුන ටච් කරන්න ඕනේ. එහෙම ටච් කරාට පස්සේ ඔයාලට මෙතනින් trade කියලා බටන් එකක් ඇති. අන්න ඒ බටන් එක ටච් කරගන්න. ඊට පස්සේ coin sap කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒ බටන් එක ටච් කරගන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. දැන් ඔයා හිතන්න දැන් මං ගාව තියෙන මේ Bitcoin වලින් මට ඕනි මේකේ අපි දාමුකෝ සාමාන්‍ය max දාමුකෝ max දැම්මම මේ වගේ ගණක් එනවනේ. මට සතෝසි 200ක් විතර මෙතනින් අපි දාමු ටෙඩ් එහෙම නැත්නම් අපි දාමු මේ Litecoin කියලා. මේ Litecoin වලට මට කන්වර්ට් කරන්න ඕනේ සතෝසි 200ක්. එතකොට මේ විදිහට මම සතෝසි 200 උඩින් ටයිප් කරා. ඉතින් මට එන මේ Litecoin amount එක එනවා.
ඊට පස්සේ make exchange කියන එක මෙන්න විදිහට ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ your trade has been successfully please check your wallet balance කියලා මේක දෙනවා. ඊට පස්සේ මම මේ විදිහට ඉර කැලේ තුන උඩින් ටච් කරලා මෙතනින් dashboard එකට ඇවිල්ලා user dashboard එකට මෙන්න මේ විදිහට එනවා. හරි ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මට Litecoin ප්‍රමාණය දැන් මෙතන තිබ්බ BNB ප්‍රමාණයෙන් මට දැන් මේ BNB ටික කන්වර්ට් වෙලා මේ Litecoin විදියට LTC විදියට 0.33764ක ප්‍රමාණයක් මෙන්න මේ විදිහට Litecoin වලට කන්වර්ට් වෙලා එනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලට මේ Faucetpay account එකේ වැඩ කටයුතු කරන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා යාළුවෝ මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඕනේ වීඩියෝ එක like කරන්න අනිවාර්යෙන් වීඩියෝ එක හොඳයි නම්. ඒ වගේම ඔබේ අදහසත් අනිවාර්යෙන් වීඩියෝ යටින් දාන්න. ඒ වගේම යාළුවෝ තාමත් අපි Telegram channel එකට join වෙලා නැත්නම් දැම්ම join වෙන්න. ඒ වගේම ඔයාලා අපේ Thili Bro channel එකට subscribe කරලා එකතු වෙලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම පාතනේ bell sound එක කරොත් තමයි අපි මේ වීඩියෝ එක upload කරපු සැනින් ඔයාලා ගාවටම ගෙනගෙන හැකියාව තියෙන්නේ. හොඳයි යාළුවනේ තවත් මේ වගේ වීඩියෝ එකදී හමු වෙමු. Thank you all of you.